මේ පැත්තෙන් සනු ඉන්නවා. සනු ඉන්නවා මේ පැත්තෙන්. අපි බලාගෙන යන් කවුද ඉන්නේ කියලා මැප් එක වටේ පොඩි ලවුමක් දාලා. මේ පැත්තෙන් වයිට් ප්‍රවීණ හෙඩ්ෂොට් එකක් දෙනවා. වයිට් ප්‍රවී එලිමිනේට් වෙනවා. මේ පැත්තෙන් SL ඉන්නවා අපේ. මේ පැත්තෙන් සනු ඉන්නවා. සනුට උඩින් ඉන්නවා. මේ පැත්තෙන් ස්වීටි බානවා. ඩ්‍රොප් එකට ස්වීටි බානවා. මේ පැත්තෙන් මේ පැත්තෙන් ස්වීටි ඇටැක් එකක් දෙනවා අපේ SL. බලමු ස්වීටි මොකද වෙන්නේ? SL ගහයිද ස්වීටි ගහයිද කියලා. අන්තිම සෝන් එකේ 9 දෙනෙක් ඉන්නවා. අන්තිම මැච් එක කියන්නේ බලමු අන්තිම වීක්ලි එක කවුද ගහගන්නේ කියලා. මං හිතන්නේ ස්වීටි AWM පාරක් දෙනවා. SL ට ඇට්පක් නැති වෙන්න. සනු ඉන්නවා මේ පැත්තෙන්. සනු මේ පැත්තෙන් ෂේප් එකේ ඉන්නවා. ආහා මේ පැත්තෙත් පළියක් යනවා මට පේනවා. මේ පැත්තෙන් කවුද ඇටැක් එකක් දී යන්නේ? මේ පැත්තෙන් FF ඉන්නවා. කො කවුරුත් නෑ. තව 8 දෙනා ඉන්නේ. මේ පැත්තෙන් ස්වීට් ඉන්නවා. FF කිල් හතක් දාගෙන ඉන්නවා. මට ඔබ FF Tiger on top කිල් එකක් දානවා. මේ පැත්තෙන් FF කිල් 8යි. ඉතින් මේ පැත්තෙන් කට්ටිය ප්‍රවී ඉන්නවා. මේ පැත්තෙන් ස්වීට් ඉන්නවා. මේ පැත්තෙන් සනු ඉන්නවා. සනු ඉන්නවා ක්ලොක් ටවර් වල. තව 6 දෙනා ඉන්නේ. සෝන් එකෙත් ඉන්නවා. මේ දැන් බහිනවා, දැන් බහිනවා, FF දැන් බහිනවා. FF අන්තිම 3 දෙනාට ආවොත් ඔයාට චාන්ස් එක හම්බ වෙනවා. මේ පැත්තෙන් සනු කිල් 9යි. සුපිරියම් මැච් එකක් යන්නේ. සුපිරියම් මැච් එකක්. මෙතන තර්ඩ් පාටි එකක් යනවා කියන්නේ. මෙතන ස්වීට් ඉන්නවා. මෙතන පල්ලෙහා SL ඉන්නවා. මෙතන සනුයි SF කිල් 8ක් දාලා තියෙනවා. කිල් 6ක් කිල් 9ක් දාලා තියෙනවා. බලමු මේ දෙන්නයි තව 6 දෙනා ඉන්නේ. මැදින් කිල් දාගෙන අන්තිම ඉන්නේ කවුද කියලා බලමු. මේ පැත්තෙන් ප්‍රවී ඉන්නවා, මේ පැත්තෙන් ප්‍රවී ඉන්නවා, මේ පැත්තෙන් ප්‍රවීගේ බෝල් එක කඩනවා අපේ SF. මේ පැත්තෙන් ටයිගර් ඔන් টොප් ගේ පස්සෙන් පන්නනවා SF. බලමු හප්පල මරනවා කියන්නේ මට පේන විදියට. ගහලා බයිනා හප්පලා හරි මරනවා කියලා අද නම් SF මේකේ වීක්ලි එකයි වගේ මට පේන විදියට. ප්‍රවී ඉන්නවා මේ පැත්තෙන්, මේ පැත්තෙන් කවුද ස්වීට් කිල් වෙනවා. ටයිගර් ඔන් টොප් මේ පැත්තෙන් ඇටැක් එකක් දෙනවා. ප්‍රවී ඉන්නවා මේ පැත්තෙන්, තව 5 දෙනා ඉන්නේ. මේ පැත්තෙන් හයවෙනියත් අපේ අල්ලගෙන ඉන්නවා. නදුන් ඔයා හිමිට අල්ලගෙන ඉන්නවා. හොඳයි හොඳයි. සනු හරි සනු ඇටැක් එකක් දෙනවා මේ පැත්තෙන්. තව තුන් දෙනා ඉන්නේ. Tiger on top, tiger on top කිල් 8යි, සනු කිල් 11යි. අන්තිම තුන් දෙනා ඉන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. ප්‍රවී ළඟ ඉන්නවා සනු. සනු කිල් 11යි. අන්තිම තුන් දෙනා ඉන්නේ. බලමු පුයියෙක් කවුරු ගහයිද කියලා. සනු මේ පැත්තෙන් අම්මට හුඩු ටයිගර් ඔන් টොප් කිල් 9යි. ටයිගර් ඔන් টොප් කිල් 9ක් එක්ක බුයියක්.